YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ ගෙදරදීම තක්කාලි සෝස් හදාගන්නේ කොහොමද කියලා. මේ සඳහා අවශ්‍ය සියලුම දේවල් පහළ තියෙන description box එකේ දාලා තියෙනවා. හොඳින් ඉදුණු තක්කාලි ග්‍රෑම් 500යි, අවශ්‍ය ප්‍රමාණයට වතුර, ලුණු මේස හැඳි 1යි, මිරිස් කුඩු මේස හැඳි 1යි, ගම් මිරිස් කුඩු මේස හැඳි 1යි, සීනි මේස හැඳි 1යි, ඉඟුරු, සුදු ලුණු, කරාඹු නැටි, එනසල් තලාගෙන තියෙනවා. විනාශකිරි මේස හැඳි 1ක් අපිට අවශ්‍ය වෙනවා. මුලින්ම හට්ටියකට තක්කාලි ටික අසුරගෙන ඒකේ බාගෙට වැසෙන ප්‍රමාණයට වතුර දාගෙන ලිපෙන් තියනවා. දැන් ලිප ඔන් කරලා තක්කාලි ටික තඹ ගන්නවා. වතුර උතුරාගෙන එනකොට අපි ගෙඩි ටික අනිත් පැත්ත හරවලා තඹ ගන්නවා. මෙන්න මේ ආකාරයට තැඹුණාට පස්සේ අපි ලිප ඕෆ් කරලා මේ තක්කාලි ටික නිවෙන්න තියාගන්නවා. නිමුණට පස්සේ තක්කාලි ටික අපි බ්ලෙන්ඩ් කරගන්න ඕන. මේකට අර තක්කාලි ටික තඹගත්ත වතුර ටිකත් එකතු කරන්න. බ්ලෙන්ඩ් කරගත්ත තක්කාලි ටික අපි පෙනේරකින් හොඳට පෙරා ගන්නවා. මේ ගානට එනකන් පෙරාගත්තම ඇති. දැන් අපි මේක ලිපේ තියලා මේකට ඉඟුරු සුදු ලුණු පේස්ට් එක, ලුණු කුඩු, ගම් මිරිස් කුඩු, මිරිස් කුඩු, සීනි එකතු කරලා හොඳට කලවම් කරගෙන මද ගින්නේ පිස ගන්නවා. මේ පදමට ආවට පස්සේ අපි විනාකිරි ටික එකතු කරනවා. මේ සෝස් එක විනාකිරි එකතු කරන්නේ නැතුව වුණත් හදාගන්න පුළුවන්. මේ සෝස් එක කඩෙන් ගත්තා වගේමයි අපිට ඕනම කෑම එකක් එක කන්න පුළුවන්. සෝස් එක හදාගන්නකොට ගත්ත ප්‍රමාණ වෙනස් කරගෙන අපිට එක එක රස වලින් හදාගන්න පුළුවන්. මෙන්න මේ පදමට ආවට පස්සේ අපි ලිප ඕෆ් කරලා සෝස් එක නිමෙන්න තියනවා. ඔන්න දැන් අපේ සෝස් එක හදලා ඉවරයි. මේ වගේ සෝස් එකක් ඔයාලත් හදලා රස බලලා පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. අපේ තවත් වීඩියෝ බලන්න අපිව subscribe කරලා තියාගන්න.
එහෙනම් තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.